ආ මල්ලිලා සීතලයිද? කොහමද? කවුද මචං? ක්‍රිකට් ගහන්නේ දික්වැල්ල. අනේ එහෙම දන්නේ නෑ මචං. සෝරි ඈ. ආ සුදු නංගිලා. ඔයාලා හරිම ලස්සනයිනේ. මම හොට්ස්පොට් ඔන් කරලා තියෙන්නේ. ඔයාලා හැමෝම Tinder app එක ඩවුන්ලෝඩ් කරගන්න. Thank you අයියා. ධනුෂ්ක අයියා ඔයා නම් හරිම නිහතමානී අයියේ. පස්සේ හමු වෙමු. මහා ව්‍යසනයෙන් දිවි අහිමි වූවන්ට නිවන් සුව. පීඩාවට පත් සියලු දෙනාට ඉක්මන් සුව. විශේෂ දැනුම් දීමයි. අපේම මිනිස්සු වෙනුවෙන් ඔබ මුදල් පරිත්‍යාග කරන්නේ නම් රජයේ නිල ගිණුම් වලට පමණක් යොමු කිරීමට වග බලා ගන්න. රැවටිලිකාරයින්ට හසු නොවන්න. අපි එකාවන්ව යළි නැගිටිමු. ඔව් අපිට පුළුවන්..